සුබ දවසක්. අදත් හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා ඔයාලගේ ඉංග්‍රීසි දැනුමට අත්‍යවශ්‍ය වන හැම වාක්‍යයක්ම ඔයාලගේ ස්පෝකන් ඉංග්‍රීසි දැනුමටත් ගොඩක් වැදගත් වෙයි. අපි ගිහලා බලමු මොනවද ඉංග්‍රීසි වාක්‍ය ටික කියලා. පළවෙනි එක. ඇත්තෙන්ම නැහැ. දැන් ඇත්තෙන්ම නම් අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් of course කියලා. of course. ඇත්තෙන්ම නැත්නම් of course not. of course not. ඇත්තෙන්ම නැහැ. of course not. මම උයන්න කැමති. සාමාන්‍යයෙන් මගේ ජීවිතේ මම උයන්න කැමති කෙනෙක්. I like to cook කියනවට වඩා I like cooking කියන එක තමයි වඩා ලස්සන මේ අවස්ථාවේදී. I like cooking. මම උයන්න කැමති. මට සල්ලි නැහැ. ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් I don't have any money කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් I am broke. I am broke. මට සල්ලි නැහැ. I am broke. ඒ ඔයාද කියලා අපිට අහන්න ඕනේ. දැන් කොහේ හරි පින්තූරයක හරි කොහේ හරි ඉද්දි ඒ ඔයාද? අහන්න පුළුවන් is that you? is that you? ඒ ඔයාද? is that you? කරදරයක් නැහැ. it's no bother. it's no bother. කරදරයක් නැහැ. it's no bother. මට තදින්ම ලේ ගලනවා. ලේ ගලනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් bleed. එතකොට මේ මොහොතේ වෙන දෙයක් ගැන තමයි ඔය කතා කරන්නේ. එතකොට am is අරගෙන ක්‍රියාපදයට ing දාන්න ඕනේ. දැන් මේකේ කතෘ I නේ. I am කියලා තමයි එන්නේ. එතකොට I am bleeding තදින්ම කියන එක අපිට badly කියලා ගන්න පුළුවන්. එතකොට I am bleeding badly. I am bleeding badly. මට තදින්ම ලේ ගලනවා. කිසිම සැකයක් නැහැ. සැකයක් නැහැ. අපිට කියන්න පුළුවන් no doubt. no doubt. හැබැයි හරි විදියටම කියනවා නම් there is කියලා මුලට එන එක තමයි වඩා නිවැරදි. හැබැයි spoken English වලදී no doubt කියලා විතරක් කියන්නත් පුළුවන්. there is no doubt. මොනවද no doubt? කිසිම සැකයක් නැහැ. මිල ගණන් හිටිය හැටියෙම වැඩි වෙලා. මේක ක්‍රම කීපයකට කියන්න පුළුවන්. මිල ගණන් අපිට prices කියලා ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන්. වැඩි වෙනවට increase. හිටි හැටියෙම නම් suddenly. එතකොට prices increased suddenly. හැබැයි prices went up suddenly කියලා කියන්නත් පුළුවන්. මිල අඩු වෙනවට prices dropped කියලා කියන්න පුළුවන්. මේ කැමති එකක්. අවශ්‍ය වෙලාවෙදී අවශ්‍ය එක පාවිච්චි කරන්න පුළුවන්. ඔයා මුලින්ම යන්න. You go first. You go first. ඔයා මුලින්ම යන්න. You go first. මගේ ඇඟට හොඳ නැහැ. අපි කියන්න පුළුවන් I don't feel well කියලා. I don't feel well. මගේ ඇඟට හොඳ නැහැ. I don't feel well. ඇය රතු පාට ෂර්ට් එකක් ඇඳගෙන ඉන්නේ. මේ මොහොතේ ඇඳගෙන ඉන්නවනම් she is wearing කියලා තමයි ගන්න ඕනේ. she is wearing රතු පාට ෂර්ට් එකක්. a red shirt. එතකොට she is wearing a red shirt. she is wearing a red shirt. ඔයාගේ වරද නිසා අපි වස් කරා. අපි වස් කරා. we got fired. අන්න එහෙමයි කියන්නේ. we got fired. ඔයාගේ වරද නිසා. නිසා නම් because. ඔයාගේ වරද නම් your mistake. එතකොට we got fired because of your mistake. we got fired because of your mistake. මම අද පාඩම් කරන්නේ නැහැ. පාඩම් කරනවට අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් study. study. එතකොට මම අද පාඩම් කරන්න යන්නේ නැහැ. මේ නුදුරු අනාගතේ මේ ළඟ අනාගතයේ වෙන්න යන දෙයක්. going to කියන පැටර්න් එක තමයි වඩා නිවැරදි. එතකොට මේක කරන්න යන්නේ නැහෙනි not going to. එතකොට අපිට මේ සම්පූර්ණ වාක්‍ය මෙන්න මෙහෙම කියන්න පුළුවන්. I am not going to study today. I am not going to study today. මම අද පාඩම් කරන්න නැහැ. එහෙම නැත්නම් මම අද පාඩම් කරන්න යන්නේ නැහැ.
I'm not going to study today. ප්‍රමාණවත් තරම් විශ්වාසද? විශ්වාසයි නම් අපිට හොඳ වචනයක් තියෙනවා confident කියලා. confident. එතකොට ප්‍රමාණවත් තරම් විශ්වාසයිද කියලා අපිට ඉංග්‍රීසි වලින් අහන්න පුළුවන්. Are you confident enough? Are you confident enough? ප්‍රමාණවත් තරම් විශ්වාසද? Are you confident enough? මට වැඩක් නෑ කොහොමද ඒක කරන්නේ කියලා. මට වැඩක් නැහැ. මට අදාළ නැහැ. I don't care. කොහොමද ඒක කරන්නේ කියලා. How you do it? How you do it? සම්පූර්ණ වාක්‍යය එනවා මෙන්න මෙහෙම. I don't care how you do it. I don't care how you do it. මට වැඩක් නැහැ කොහොමද ඒක කරන්නේ කියලා. I don't care how you do it. මට චිත්‍රපටියක් බලන්න හිතෙනවා. මට හිතෙනවා. අපිට ඉංග්‍රීසි වලින් කියන්න පුළුවන් feel like. feel like. I feel like මොනවා කරන්නද? චිත්‍රපටියක් බලන්න. එතකොට feel like කියන එක ආපුවම ක්‍රියාපදයට ing එන්න ඕනේ. එතකොට watch a movie කියලා කියන්න බෑ. feel like watching a movie කියලා තමයි නිවැරදි ඉංග්‍රීසි වලින් කියනවා නම් එන්න ඕනේ. එතකොට I feel like watching a movie. I feel like watching a movie. මට චිත්‍රපටියක් බලන්න හිතෙනවා. එයා ගොඩක් දුර්වලයි. ඉතින් එයාට ඇවිදින්න බෑ. He is so weak so that he can't walk. He is so weak so that he can't walk. එයා ගොඩක් දුර්වලයි. ඉතින් එයාට ඇවිදින්න බෑ. He is so weak so he can't walk. මම ඒ වයින් මුකුත් දන්නේ නැහැ. දැන් ඒ වයින් කියද්දි අපිට them කියලා අරගන්න පුළුවන්. දැන් them කියන්නේ පණ තියෙන දෙයක් කියලා වගේ ඔයාලා හිතයි. එහෙම නැහැ පණ නැති දේවල් වලට අපිට them කියලා ගන්න පුළුවන්. ඒතකොට I know none of them. I know none of them. මම ඒ වයින් මුකුත් දන්නේ නැහැ. I know none of them. අපි ඇත්ත හංගන්න ඕනේ නැහැ. We don't have to hide the truth. We don't have to hide the truth. අපි ඇත්ත හංගන්න ඕනේ නැහැ. We don't have to hide the truth. මේ ඇප් එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම දැනගෙන හිටියේ නැහැ. මම දැනගෙන හිටියේ නැහැ. I didn't know. මම දැනගෙන හිටියේ නැහැ අතීත කාලේ. කොහොමද මේ ඇප් එක පාවිච්චි කරන්නේ කියලා. How to use this app? How to use this app? සම්පූර්ණ වාක්‍යය එනවා මෙන්න මෙහෙම. I didn't know how to use this app. I didn't know how to use this app. මම දැනගෙන හිටියේ නැහැ කොහොමද මේක පාවිච්චි කරන්න කියලා. මේ ඇප් එක පාවිච්චි කරන්න කියලා. හරි. එතකොට හොඳ ඉංග්‍රීසි වාක්‍ය 20ක් තියෙනවා. මම හිතනවා අලුත් යමක් අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් දිගටම channel එකත් එක්ක රැඳිලා ඉන්න මේ වගේ හොඳ ඉංග්‍රීසි වාක්‍ය වලට අධ්‍යයනය කරන්න ලැබෙයි. බොහොම ස්තුතියි.